तस् भगवतो अरहतो सम्मा संबुद्धस्स। ए भाग्यवत्तु अरहतु सम्मा संबुदुरजानन वहन्सेट मागे नमस्कार वेवा। जातक पोतेन जीवितेट नम्मु जातक धर्म देशना मालावे एकोलोस्वन जातक कथावाई अद दवसे ओबट मा सरलव पहदा दीमट सूदानम वेन्ने। एकोलोस्वन जातक कथाव तमाई लक्कन मिग जातक। लक्कन मिग जातक कथाव अप भाग्यवत बुदुरजानन वहांसे देशना करान्नट यदुने देवदत्त हामुदुरन वहांसे मूल कोटगेन पदनाम कोटगेन। देवदत्त कीला कियन्ने संसारे अनंत कालयक बुदुरजानन वहांसेट हेमदाम वैर करपु तनत्तेक पुज्जलेक। देवदत्त पैविधि भावेट पत्वेलात अप बुदुरजानन वहांसेट सतुरेकु वैराकारेकु लेसाई उन्वहांसे हैसिरुने। देवदत्त हामुदुरुओ दवसक बुदुरजानन वहांसेगें पंचवरयक किद्दुवा। ए पंचवरय ओब दन्नवा देवदत्त हामुदुरु इल्ला सिटिया भिक्षुन वहांसेला दिवि अतितेक जीवितांते दक्वाम निर्मांस विय युतुयि कियला इल्लुवा। एवागेम भिक्षुन वहांसेला जीवितांते दक्वाम पांसकूलिक सिवुरु पमनक पेरविय युतुयि कियला इल्ला सिटिया। एवागेम भिक्षुन वहांसेला जीवितांते दक्वाम पिंडपातेन पमनक कैपी युतुयि कियला इल्ला सिटिया। एवागेम देवदत्त हामुदुरुओ इल्ला सिटिया भिक्षुन वहांसेला दिवि अतितेक आरण्यवासीव वनगतवम जीवत्विय युतुयि कियला इल्ला सिटिया। ओयादी वशेन वरपहक बुदुरजानन वहांसेगें इल्ला सिटिया। बुदुहामुदुरु देवदत्त हामुदुरुवंगे मे किसिंदु इल्लीमकट प्रतिचारयक् दक्वे नए। बुदुहामुदुरु दक्वपु प्रतिचारय तमयि कैमति केनेक् ओन्नम पिलिपदिन्न किव्वा नैत्तम निकायिन्ट कियला किव्वा। ए अनुव देवदत्त हामुदुरु बुदुरजानन वहांसे समग वैर बेंदगेन तमन्गे इल्लीमुलट साधारण विसंदुमक् दुन्ने नए। ओहु कियपु देवल अनुमत कले नए कियला देवदत्त हामुदुरु 500क पिरिसक् एक्क वेनम संविधानयक् वेनम पिरिसक् विदिहट कटियुतु करन्न पटन् गत्ता। मे अवस्थावेदी बुदुरजानन वहांसे मे देवदत्त हामुदुरुवंगे हसिरीम रटाव मुल्कोटगेनाई मे लक्कन मिग जातके देशना करन्नट यदुने। पेर मगध रट मगध रज्जुरु रजगम करन कालेहि अपमहा बोसतानन वहांसे मुव जातियेहि उत्पत्तिय लबुवा। बोसतानन वहांसे मुवेक विदियट उत्पत्तिय लबुवा मुव जातियेहि। एतुमानंट दहसक पिरिसक हिटिया तमन्गे श्रावकयो दाहक पिरिसक हिटिया। मे बोसतानन वहांसेट पुत्तु देन्ने हिटिया लक्कन मिग सह काल मिग कियला पुत्तु देन्ने। कल्यामेदी बोसत मुव रजतुमा तमंगे दारु देदेनट किव्वा पुते दैन अपि बोहोम वयसाई दैन अपि गोडक महलुई ए निसा अपि मेहि जीवत वेनवा। ओयालट मे मिनिसुंगें गोडा करदर ऐति वेंट पुलुवा। मे मगदराट धनदान्नि सस्य ऐति वेन कालेट मिनिसुंगें करदर ऐति वेनवा। ए निसा ओयाला 500 पिरिस बेदागिन गिहिल्ला ऐत कंदुकर प्रदेशयट वेला जीवत वेंट कियला किव्वा। मोकद इंदियावट वैस्स लैबिला गहकोल तुरुलिय वेविला वरदने वेला एनकोट एवागेम मिनिस्सु बवबोग दनदान्य वगा करनकोट मुवन एविला एवा आहारेट गान। इट पास्से मस्वलट गिजु मिनिस्सु मोकद करान्ने रैकगेन इंदला
මේ අහිංසක සතුන් දඩයම් කරලා ඝාතනය කරලා මස් අනුභව කරනවා. ඒ නිසා පිය මුව රජතුමා කියා සිටියා පුතේ දැන් අපි ඉතින් වයසයි අපි මෙහිම ජීවත් වෙනවා. ඒ නිසා ඔයාලා ගිහිල්ලා කඳුකරේ ගිහිල්ලා ජීවත් වෙලා නැවත මිනිස්සු ගොයන් කපලා කුඹුරු කපා පාග ගත්තට පස්සේ ගම්මානවලට එන්න කියලා කිව්වා. මේ අනුව ලක්ෂණ මුවත් කාල මුවත් දෙන්න තමා මේ පිරිස 500 500 පිරිස බෙදාගෙන ඈත කඳුකරවලට යන්න ලෑස්ති වුණා. ඔහොම යනකොට මේ කාල මුවා කියන්නේ ටිකක් අඥානයි මෝඩයි. ඒ නිසා ඔහුට අනතුරු තේරෙන්නේ නැහැ. මිනිසුන්ගේ උපාය උපක්‍රමයන් තේරෙන්නේ නැහැ. කලින් අනතුරු හඳුනා ගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මොකද වුනේ? මේ යන අතර මගදී කාලමුවාගේ 500න් ගොඩ පිරිසක් මිනිසුන්ගේ ගොදුරු බවට පත් වුණා. ඉතුරු ටිකත් අරගෙන කාලමුවා කැලේට කඳුකරේට ගියා. ලක්ෂණමුවා බොහොම බුද්ධිමත් මුවේ. ඒ නිසා ලක්ෂණමුවා මොකද්ද කළේ? මිනිස්සු එළියට එන වෙලාව දන්නවා, පාරට බහින වෙලාව දන්නවා, මිනිස්සු දඩයම් පිණිස කොයි වෙලාවේ හැසිරෙයිද කියන කාරණා දන්නවා, මිනිස්සු යනේන පාරවල් දන්නවා. ඒ නිසා ලක්ෂණමුවා මොකද කළේ? මේ සියල්ලෙම බේරිලා Tamange 500ක් පිරිස අරගෙන කඳුකරේට ගියා. දැන් මගද රට මිනිස්සු ගොවිතැන්පත්වල ගොවිතැන්පත් කරපු අය සස්්‍ය නෙලාගෙන කුඹුරු කපා පාගගෙන අස්වැන්න මිනිස්සු ගෙට අරගෙන. ඒ නිසා දැන් නැවතත් ගමට එන්න හොඳ කාලය කියලා දැනගත්තා. ඒ දැනගත්ත කාලමුවා තමන්ගේ 500න් කඳුකරේට අරගෙන ගිය ටික දෙනයි මිනිස්සුන්ගේ ගොදුරු බවට පත් වුණා. ඉතුරු පිරිසත් එක්ක නැවත ගමට එනකොට අර වගේම මිනිසුන්ගේ ගොදුරු බවට පත් වුණා. දඩයම් බවට පත් වුණා. බොහෝ පිරිසක් කිසි කෙනෙක් නැතුව තනිවම කාලමුවා විතරක් ගමට පැමිණියා. ලක්ෂණමුවා තමන්ගේ 500ක් වූ පිරිස එක්කගෙන ගියා වගේම නැවත ගමට එක්කගෙන ආවෙත් 500ක් පිරිසේ විදියටම කිසිදු වඳුරක් නැතුව. අර විදියටම ලක්ෂණමුවා ගමට එන වෙලාවෙත් මග දෙපස හොඳට විමසීම් කරලා සතුරු උවඳුරු අනතුරු ඔක්කොම දැක අවබෝධ කරගෙන ඒ සියලු අනතුරු වලින් බේරිලා Tamange ගම රටට ආවා. එනකොට දෙමව්පියන්ට අපමහා බෝසත් මුව රජුරුවන්ට හරිම සතුටුයි. කාලමුවාගේ 500ක් පිරිස විනාශ වුණා. ලක්ෂණමුවා දෙමව්පියෝ දකින්ට ආවේ Tamange 500 නිර්පද්‍රිතව ආරක්ෂා කරගෙන. මේ පිළිබඳව බොහෝ සතුටටපත් මුව රජතුමා. මුව රජතුමා ධර්ම දේශනා කරනවා. සොයා විමසා බලා කටයුතු කරන අය ජීවිතයේ ආරක්ෂාවත් යසසත් කීර්තියත් ළඟා කරගන්න බව. සොයා විමසා කටයුතු නොකරන අය ජීවිතේ විනාශ කරගන්න බවත් කිසිඳු ලාභ ප්‍රශංසා කීර්ති කිසිවක් ජීවිතේ නොලබන බවත් දේශනා කරන්නට යෙදුණා. මෙන්න මේ සිදුවීම මුල් කොටගෙනයි බුදුරජාණන් වහන්සේ මේ ලක්කන මිග ජාතක කතාව දේශනා කරන්නට යෙදුනේ. එදා ලක්ෂණ මුවා වශයෙන් උප්පත්තිය ලබා තිබුණේ සැරියුත් මහරහතන් වහන්සේ. කාල මුවා වශයෙන් උප්පත්තිය ලබා තිබුණේ දේවදත්ත හාමුදුරුවෝ. මුව රජ්ජුරුවෝ විදියට බෝසත් මුව රජුන් විදියට එදා ජන්මලාභය ලබා තිබුණේ අපමහා බෝසතාණන් වහන්සේ. මේ ලක්කන මිග ජාතක කතාව ගෙනහැර දක්වමින් අප බුදුරජාණන් වහන්සේ දේශනා කළා දේවදත්ත කියන්නේ පිරිස් බලයෙන් අද විතරක් නෙවෙයි එදත් පරිහානියට පත් වුණා කියලා උන්වහන්සේ දේශනා කළා. එසේ දේශනා කළේ ඒ දේවදත්ත හාමුදුරුවන්ගේ ශ්‍රාවකයෝ 500කට සැරියුත් හාමුදුරුව ධර්ම දේශනා කළා. ධර්ම දේශනා කළාට පස්සේ තමන්ගේ ලබ්ධිය අතහැරලා
දේවදත්තව පිළිගන්නේ නැතුව නැවතත් ඔවුන් මාර්ගඵලාදී ලබලා බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න වේළුවනාරාමයට ආවා. ඕන් ඔය සිදුවීම මුල් කොටගෙන තමයි බුදුහාමුදුරුව දේශනා කළේ අද විතරක් නෙවෙයි දේවදත්ත පිරිස් හිටියට දේවදත්ත පිරිස් බලයෙන් පිරිහිලා ගියා. ඒ පිරිහිලා ගියේ පිරිස් බලය නැති වුණේ ඔහුගේ අඥානකම නිසා, දුරදක්නා නුවණක් නොමැති කම නිසා කියලා බුදුහාඳුරු පැහැදිලි කළා. ඉතින් මේ ලක්කනමිග ජාතකයෙන් අපේ ජීවිතයට කදිම ආදර්ශයක් කියාදෙනවා. ඒ තමයි අපේ ජීවිතය කියලා කියන්නේ අපි හැම කෙනෙක්ගේම ජීවිත හැමතිස්සෙම තියෙන්නේ අභියෝග. ඒ අභියෝග උවඳුරු කරදර විපත්ති හැමතිස්සෙම අපේ ජීවිතවලට ළඟා වෙනවා. අෂ්ටලෝක ධර්මයට අපි හැම කෙනෙකුගේම ජීවිත මුහුණ දෙනවා. අන්න ඒ අටලෝ දහම තේරුම් අරගෙන ජීවිතයේ අභියෝග හරි හැටි කල්ැතුව හඳුනා ගත්තොත්, කල්ැතුව අභියෝග, කල්ැතුව උවඳුරු අනතුරු කල්ැතුව හඳුනා ගන්නට සමර්ථ පුද්ගලයා තමන්ගේ ජීවිතයේ ජයග්‍රහණය කරනවා. තරුණ ජීවිත අපේ තරුණ කාලයේ බුදුහාඳුරුන්ගේ දේශනාවක් තියෙනවා මිනිස්සුන්ට ඇති වෙන මද 27ක් පිළිබඳ. තරුණ ළමයින්ගේ ජීවිතයේ ගොඩාක් තරුණ අය ජීවිතයේ අයාලේ තරුණ ජීවිත විනාශ කරගන්නු නැති කරගන්න. ගොඩාක් දක්ෂ ඉගෙන ගන්න හපන්කම් ඇති දරුවෝ තාරුණ්‍ය නිසා තරුණකමෙන් මත් වෙලා. එතකොට අර ලක්ෂණ මුවා වගේ තමන්ගේ ජීවිතයේ එන අභියෝග අනතුරු හඳුනා ගත්තොත් ජීවිතේ ජයග්‍රහණය කරන්න පුළුවන්, ආරක්ෂා කරගන්න පුළුවන්. එතකොට අපි මොකද අදත් අපි කරන්නේ? තරුණකම නිසා අපි විවිධ රැලිවලට, අපි විවිධ සුළන්වලට අපි අහු වෙලා අපේ ජීවිත ඒ ඔස්සේ ගසාගෙන යනවා. ඒ නිසා මේ ලක්කනමිග ජාතක කතාව තුලින් කියන්නේ අපේ ජීවිතයේ ඉදිරියේහි තියෙන අභියෝග, අපේ ජීවිත ඉදිරියේහි තියෙන අනතුරු හඳුනාගෙන ඒ අනතුරු මාර්ථකණය කරගනි. මේ ජාතක කතාව තුලින් කියා දෙන කදිම පණිවිඩය ඔබ සැමට පෙරුවන් සරණයි. ඉතින් යාළුවනේ, ඔයා අපිව තවම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහත බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ලයික් කරලා, කමෙන්ට් කරලා ෂෙයා කරන්න. ඔයාට සුබ දවසක්.